මම පොඩි පණිවිඩයක් දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඊයේ අපි කීල්ස් එකට ගියා. අපේ හාල් ඉවර වෙලා තිබ්බා. ඉතින් තව අත්‍යවශ්‍ය භාණ්ඩ වගයක් ගන්න තිබ්බා. ඉතින් එක පිරිමි කෙනෙක් තව පිරිමි කෙනෙකුට කියනවා. ඒ කියන්නේ එක්කෙනෙක් යනවා අනිත් එක්කෙනා එනවා. ඒ යන කෙනා එන කෙනාට යන කෙනා කියනවා, බඩු අරන් යන කෙනා කියනවා, ගන්න ගන්න ඕන තරම් ගන්න. ඉස්සරහට තව තව දේවල් වෙන්න පුළුවන්. ඒ නිසා මේ ඕන තරම් ගන්න එහෙම කියලා කියනවා. ඉතින් ඇත්තටම කීල්ස් එකේ බඩු තිබ්බෙත් නැහැ ගොඩක්. ඉතින් අනේ මං ඉල්ලන්නේ ඔයගොල්ලන්ගෙන් එහෙමනම් කරන්න එපා. මොකද දැන් ආපදාවට පත් වෙලා ඉන්න කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට ඩොනේට් කරන්න බඩු ඕනේ. ඒගොල්ලන්ට කන්න බොන්න විදිහක් නැතුව ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේ බොරුවට නිකන් ගෙදර ගොඩ ගහගෙන තියාගෙන හිටියාම ඒ මිනිස්සුන්ට කන්නත් නෑනේ. අනික ඕවා බොරුවට ගොඩ ගහගෙන තියාගෙන ටික කාලයක් යද්දි ඕවා විසික් කරනවා. නිකන් බොරුව කරන්න එපා. එහෙම දේවල් නම් කරන්න එපා ඇත්තටම. මේ අනිත් මිනිස්සු ගැන හිතන්න. මං දැක්ක හැබැයි ගොඩාක් අය ඩොනේෂන් වලට නම් අරන් යනවා. ඒක නම් හොඳම ඇත්තටම කියන්න ඕනේ ඒක හරිම හොඳ වැඩක්. ඉතින් මේ පණිවිඩය මම දෙන්නේ අර බොරුවට බඩු ගොඩ ගහගෙන ඉන්න මිනිස්සුන්ට.